මම අද ඔයාලට කියලා දෙන්නම් Microsoft Edge browser එක system එකෙන් uninstall කරන විදිය. ඉතින් අපිට Microsoft Edge browser එක සාමාන්‍ය app එකක් වගේ uninstall කරන්න බෑ. ඉතින් මට බලා ගන්න පුළුවන් මගේ Microsoft Edge තියෙනවා. මම add remove ගියාට පස්සේ මට බලා ගන්න පුළුවන් මෙතන add remove program වලට ආවට පස්සේ මෙතන Microsoft Edge උඩ ක්ලික් කරාම අපිට මේ uninstall button එක highlight වෙන්නේ නැහැ. අපිට modify කරන්න විතරයි පුළුවන්. ඉතින් අපිට මෙතනින් සාමාන්‍ය app එකක් වගේ මේක uninstall කරන්න බෑ. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. මම මුලින්ම යන්නේ වගේ C drive එකට. C drive එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් program file x86 කියන එක අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් පහළට ගිහිල්ලා Microsoft කියන folder එක open කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Edge කියලා කීපයක්ම තියෙනවා. ඔයා මේ උඩම තියෙන Edge විතරක් කියලා තියෙන folder එක open කරන්න. ඊට පස්සේ මේ ඉහළින්ම තියෙන application කියන folder එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන number ගොඩක් තියෙන folder එකක් තියෙනවා. ඔයා ඒකත් open කරගන්න. ඊට පස්සේ මේ මෙතනදී අපි installer කියන folder එක open කරන්න. හරියට මෙතනදී තමයි අපි මේක uninstall කරගන්න යන්නේ. ඉතින් මේ address bar එකේ හිස් තැනක මේ විදිහට click කරලා cmd කියලා type කරගන්න. cmd කියලා type කරලා enter click කරන්න. හරි ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඊට පස්සේ බලා ගන්න පුළුවන්. එම folder එක ඇතුලේ cmd කියලා type කරාම ඔයාලට බලා ගන්න C program file 86 Microsoft Edge application ඊට පස්සේ number තියෙන folder එක අපා installer. ඉතින් මෙතන පොඩි code එකක් තියෙනවා අපිට මෙතන type කරන්න. ඉතින් අපි code එක මෙතන ඇවිල්ලා type කරාට පස්සේ අපිට enter විතරයි click කරන්න තියෙන. enter click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් Microsoft Edge uninstall වෙනවා. ඉතින් මම මේ code එක පහළ description එකේ ගොඩ දාලා තියන්නම්. ඔයගොල්ලෝ ඉතින් copy කරගෙන ඔයගොල්ලෝ uninstall කරන්න ඕන නම් Microsoft Edge Windows 10 Windows 11 දෙකටම මේ එකම ක්‍රමය තමයි පාවිච්චි කරන්නේ. ඉතින් දැන් මේ විදිහට code එක අපි මෙතන paste කරගත්තාට පස්සේ keyboard එකේ enter click කරනවා. හරි අපි දැන් බලමු අපේ Microsoft Edge තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් system එකෙන් Microsoft Edge uninstall වුණා. ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම Microsoft Edge uninstall කරගන්න Windows 10 11 දෙකෙන්ම එකම විදිහම තමයි. ඉතින් මේ පහළ description එකේ මේ code එක මම type කරලා ඇති. ඒක copy කරගෙන uninstall කරගන්න ඕන කෙනෙකුට uninstall කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.